ඔයාලටත් මට වගේම වයසත් එක්ක එන මේ වගේ ඒජ් ස්පොට්ස්, එහෙමත් නැත්නම් අන්ඩර් අයි ඩිස්කලරේෂන්, ඇක්නි මාක්ස් සහ හමේ අඳුරු ස්වභාවයක් තියෙනවද? ඉතින් මේ හැම දෙයකටම ප්‍රධාන හේතුව තමයි හයිපර් පිග්මන්ටේෂන්. ඒ කියන්නේ අවුව, තුවාල හෝ ජානමය හේතු මත හමේ එක එක තැන්වල මෙලනින් කියන වර්ණකය ඕනවට වඩා වැඩියෙන් නිපද වීම. ඉතින් මම මේ දවස්වල යූස් කරන්නේ ක්ලියාරා රෝස් හිප් ඔයිල් එක. ගොඩක් අය හිතන්නේ මේක රෝස මල් වලින් හදන්නේ කියලා. නමුත් මේක හදන්නේ වයිල්ඩ් රෝස් ප්ලාන්ට් එකේ ෆෘට් එකෙන්. ඒ කියන්නේ රෝස ගෙඩියේ ඇට වලින් හදන 100% pure unrefined cold pressed oil එකක්. කෙමිකල් ෆ්‍රී වගේම මාරම light weight fast absorbing dry face oil එකක්. මේකේ ස්වාභාවිකවම ඇන්ටිඔක්සිඩන්ට්ස්, විටමින් A සහ C බහුලව තියෙනවා. ඒකෙන් හමේ සෙල් ටර්නෝවර් එක ඉක්මන් කරලා අර මම කියපු ඒජ් ස්පොට්ස්, අන්ඩර් අයි ඩාක්නස් සහ ඇක්නි මාක්ස් වගේ ඩිස්කලරේෂන් සේරම අඩු කරලා හම ඇතුළතින්ම හයිඩ්‍රේට් සහ බ්‍රයිට්නින් කරනවා. ඉතින් ඔයාගේ සමේ ස්වභාවය මත විසිබල් රිසල්ට් එකක් පෙන්වන්න යන කාලය වෙනස් වෙනවා. හැබැයි ඇප්ලයි කරපු ගමන් ඔයාට ලස්සන ග්ලෝ එකක් වගේම ඉන්ස්ටන්ට් හයිඩ්‍රේෂන් එකක් ලැබෙනවා. ක්ලියාරා රෝස් හිප් ඔයිල් දිගටම පාවිච්චි කරද්දි තමයි ස්කින් එක පැහැදිලිවම ක්ලියර් වෙලා මූණේ තියෙන ඩිස්කලරේෂන් සහ හයිපර් පිග්මන්ටේෂන් අඩු වෙන්නේ. මොකද මේ රෝස් හිප් ඔයිල් එක සියවස් ගණනාවක් පුරා අතීතයේ ඉඳන්ම මිනිස්සු හම ලස්සන කරගන්න යූස් කරපු ස්වාභාවික සත්කාරයක්. ඉතින් ඔයාලටත් මේ වගේ ස්කින් එකේ ප්‍රශ්න තියෙනව නම් ඒවට හොඳ නැචරල් විසඳුමක් හොයනව නම් ක්ලියාරා රෝස් හිප් ඔයිල් එක තමයි සොලියුෂන් එක.